සුබ දවසක් ඔයාලා හැමෝටම අද අපි රසවත් මාළු කරි එකක් හදාගන්න යන්නේ ඉතින් ඒකට මම ලින්න මාළු තමයි අරන් තියෙන්නේ අපි බලමු මේක හදාගන්න විදිය මේක දවස් 5කට වැඩි කල් තියාගන්න පුළුවන් ඉතින් හරි ලේසියෙන් හදාගන්නත් පුළුවන් මුලින්ම මම හොඳට සුද්ධ කරගත්ත ලින්න මාළු කැබලි පහක් විතර අරන් තියෙනවා ඉතින් ඒකට ගොරකා කැබලි දෙකක් විතර දාලා හොඳින් සෝදාගන්න මේ ගොරක පාවිච්චියේදී මාළු වල තියෙන පිළිගඳ සේරම ඉවත් වෙනවා ඒ වගේම මාළු වලට හොඳ මුරුදු ස්වභාවයක් සහ ඇඹුල් ගතියක් එක් කරනවා ඉතින් මේක තුන් පාරක් විතර හොඳින් හොද ගන්න මේකට මාළු වැහෙන තරමට පමණක් වතුර දාන්න ඊට පසු ලුණු තේ හැඳි තුනක් ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි තුනක් එක් කර ගන්න ඒ වගේම ගම්බිරිස් කුඩු තේ හැඳි තුනක් එක් කර ගන්න. ඔය ටික විතරයි අපි මේ මාළු එකට එකතු කරන්නේ. ඊට පස්සේ මිශ්‍රණය හොඳින් මිශ්‍ර කර ගන්න. මාළු පොඩි නොවන ආකාරයට මිශ්‍ර කරගෙන අපි මේක උයා ගන්නයි දැන් හදන්නේ. ඇත්තටම මේ මාළු කරි එක මම ඉගෙන ගත්තේ මගේ මහත්තයාගේ අම්මගෙන්. එයා මේක ඉතාමත් රසවත් විදියට හදනවා ඕනම මාළු වර්ගයකින් මේක හදාගන්න පුළුවන් ඒත් එක්කම තව විශේෂ දෙයක් ඔයගලට කියන්න ඕනේ මේක උයනකොට කිසිම මූඩියකින්වත් පියනකින්වත් වහන්න එපා මේක හුමාල යන්න ඉඩ දීලා තියන්න මාළු එක හොඳින් තැඹුණාට පස්සේ මේ වගේ පොඩක් හැඳි ගාලා මිශ්‍ර කරලා ඊට පස්සේ මේක හොඳින් ඇරලා තියන්න ඕනේ හුමාලේ යනකම් හොඳටම නිවුනට පස්සේ තමයි අපි මාළු එක වහලා තියන්නේ. දැන් මේ තියෙන්නේ හොඳින් පිසගත්ත මාළු කරි එක. මේක බලන්න හොඳ පාටට තියෙනවා සැරට ලුණු ඇඹුල් හොඳ පදමට මේක තියෙනවා දවස් ගාන වැඩි වෙන මේකේ රස වැඩි. ඉතින් මාව subscribe කරලා මගේ videos බලන අයට ගොඩාක් ස්තුතියි. මේ වෙලාවේ මම ඒක මතක් කරනවා. ඒ වගේම ඉතින් අද video එකටත් ඔයගොලු කැමති නම් subscribe කරලා like කරලා share කරන්න. ඉතින් මේ අපි දවල්ට හදාගත්ත අනිත් ව්‍යංජන beetroot curry එකක්, පරිප්පු එකක්, ඒ වගේම පතෝල මැල්ලුමක්. ඉතින් නැවත video එකකින් හමු වෙමු.